ජීවිතයක් බේරා ගැනීමට මේ ඔබගේ සහාය අවශ්‍යම මොහොතයි. ජාතික රුධිර පාරවිලයනය සේවයේ ජාතික පද්ධතිය පවත්වාගෙන යාමට දිනකට රුධිර ඒකක 1500ක් පමණ අවශ්‍යයි. එයින් 85% පමණ ලැබෙන්නේ ජංගම රුධිර කඳවුරු වලින්. නමුත් මේ අයහපත් කාලගුණය නිසා ඒ සියල්ලම නතර වෙලා. ඉතින් ජීවිතයක් රැකගන්න ඔබේ ප්‍රදේශයේ රුධිර බැංකු මධ්‍යස්ථාන වලට ගිහින් දායක වෙන්න කියලා කාරුණිකව ඉල්ලා සිටිනවා. මේ වීඩියෝව ෂෙයා කරලා හැමෝම දැනුවත් කරන්න.